මම නවීන්. මම ලංකාවේ දේශීය කෘෂිකර්මය තමයි පුරුදු පුහුණු කරන්නේ. එතකොට මේ මගේ ඉස්සරහා තියෙන ගෙවැත්තේ තියෙන ඉඩකඩ මම මේක ඉඳලා තියෙනවා මෙතන පොඩි ඉඩක අපිට ගොඩක් දේවල් ලවන්න පුළුවන්. මම මෙතන ඉඳලා තියෙන පැණි දොඩම්. එතකොට මෙතන තියෙනවා කටු අනෝදා, මෙතන තියෙනවා ලෙමන්. එතකොට අතන ඉස්සරහා තියෙන මෙතන මේ දෙහි පැලයක් තියෙනවා. ආයි කටු අනෝද තියෙනවා. ඊට පස්සේ ඉබේ වැවිච්ච කුරුඳු ගහක් තියෙනවා. ඊට පස්සේ ඇට්ටේරිය තියෙනවා. ඊට පස්සේ මේ පැත්තට ආවොත් මං හරි ආසයි දන් කන්න. මං මෙතන හදාගෙන තියෙන දන් පැලයක්. මේ තියෙන මගේ දන්. මං මේ දන් ඉඳලා තියෙන කුරුල්ලෝ ගෙන්න ගන්නත් එක්ක. ඊට පස්සේ මෙතන තියෙන කොකෝවා. එතකොට this is cocoa plant and this is බෙහෙත් නෙල්ලි. මෙතන බෙහෙත් නෙල්ලි තියෙනවා. ඉතින් ඔයාට චූටි ඉඩක ගොඩක් එළවලු පළතුරු ජාති වවා ගන්න පුළුවන්. ඔයා තේරුම් ගන්න ඕන ලංකාවේ පොළොව කියන්නේ නිදානයක්, ලංකාව කියන්නේ නිදානයක්. ඒක අපි හරියට තේරුම් ගත්තොත් අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් ඉඳලා බලන්න.